ඉන්ටර්නෙට් දේපළ දැන්වීම්කරණයේ ප්‍රමුඛයා ලක් ඇඩ්ස් එක්ක එකතු වෙන ඔයාට සුබ දවසක්. මේ වීඩියෝ එකෙන් මම අද කියන්න යන්නේ විකුණන පැරණි ගෙයක් එක්ක තියෙන පර්චේස් 40ක් ගැන විස්තර. ඉතින් මේ ඉඩමයි ගේ තියෙන්නේ ගම්පහ විජේරාම පාරේ. හරි. ඔයා ගම්පහ ටවුන් එකට ඇවිල්ලා මේරිබිසෝ පාරේ හොස්පිටල් එක පැත්තට පොඩ්ඩක් යන්න. එතකොට ඔයාට වම් පැත්තෙන් විජේරාම පාර හම්බ වෙනවා. ඔයා මේ විජේරාම පාරෙන් හැරිලා තවත් ටිකක් ඉස්සරහට යන්න. දැන් දකුණු පැත්තෙන් ශ්‍රී විජයාරාම විහාරය දකින්න ලැබෙනවා. ඔයා මේ පන්සල පහු කරලා තවත් පොඩි දුරක් යනකොට පාලමක් හම්බ වෙනවා. පාලම පහු කරලා යනකොට වම් පැත්තේ පල්ලමට වෙන්න තියෙනවා විකුණන ගෙදරට යන පාර. ඉතින් මේ පාරෙන් හැරිච්ච ගමන්ම පේන්නේ විකුණන ගේ ඉඩමයි. වටතාප්පයකින් හා ගේට්ටුවකින් සමන්විත පැරණි ගෙයක්. පර්චේස් 40ක ඉඩමක්. ගේ ඉඩම කෙළවරට වෙන්න හදලා තියෙන හින්දා ඉස්සරහා හොඳ ඉඩකුත් තියෙනවා. ඒ වගේම පොල් ගස් කිහිපයක් සහ පළදාව සහිත කොස් ගසකුත් තියෙනවා. අපි යමු මේ ගේ ඇතුළට. සාලයක්, නිදන කාමර 6ක්, නාන කාමරයක්, මුළු තැන් ගෙයක් සහිත ගෙයක්. ඔයාට මේ පේන්නේ ගේ ඇතුලේ වීඩියෝ දර්ශන. ගෙට පැත්තකින් තවත් ඇනෙක්ස් එකක් තියෙනවා. ඔයාට මේ පේන්නේ ඒ ඇනෙක්ස් එකේ වීඩියෝ දර්ශන. මෙතන ඉඳලා ගම්පහ ටවුන් එකට කිලෝමීටර් එකහමාරක් වගේ පොඩි දුරක් තමයි තියෙන්නේ. හරිම නිഷ്කලංක සුන්දර තැනක්. ගම්පහ මහ රෝහල, බැංකු, ෂොපින් මෝල්ස්, සුපර් මාකට්, රාජ්‍ය සහ පෞද්ගලික ආයතන මේ හැම තැනකටම විනාඩි 5කින් යන්නත් පුළුවන්. ඉතින් කොච්චර පහසුකම් තියෙන තැනකද මේ ගේ තියෙන්නේ? තෙකලා විදුලිය සහ සින්නක්කර ඔප්පු සහිත නිවසක්. අයිතිකරු අපිට කිව්වේ ගෙයි සහ ඇනෙක්ස් එකේ මිල අත්හැරලා ඉඩමේ වර්තමාන වටිනාකමට විකුණනවා කියලා. ඉතින් පර්චේස් එකක් ලක්ෂ 8කට තමයි විකුණන්නේ. හැබැයි ඉතින් අයිතිකරු කිව්වා මේ මිල ගණන් කතා බහ කරගන්න පුළුවන් කියලා. ගම්පහ නගර සීමාවේ ටවුන් එකටත් විනාඩි 5කින් යන්නත් පුළුවන් තැනකින් මේ වගේ තැනක් නේද ඔයා හොයන්නේ? ඉතින් මොකටද තවත් හිත හිතා ඉන්නේ? හිතන්න දෙයක් නැහැ. තිරේ දිස්වන මෙන්න මේ දුරකථන අංකයෙන් අයිතිකරුට කෝල් එකක් දීලා මේ ගේ ඉඩමයි අරන් දාන්න. එහෙනම් ඉතින් ආයෙත් හමු වෙමු මේ වගේම වීඩියෝ එකකින්. එතෙක් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, වෙන කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.luckads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..